హాయ్, థ్యాంక్ యూ. మీరు ఇక్కడ జాయిన్ ఉన్నారా? ఇది కోమన్ అందుకేనా? సార్ సార్ లైక్ అరే మామ్ డిస్టర్బ్ కరే నేనే వేడ అతి వాడ కూడా ఇది కత్తి తమ జాయిన్ ఇలా అయితే మంగ్ డిస్టర్బ్ కరే నేనే ఓల నేనే నేను ఓల ఫోన్ అదో అవి తెక్క తవాత్ కనెక్ ఎక్కుతూ ఇలా అయింది వా ఏ తమా మాస్టర్ క్యాంపస్ అక్కడ ప్రైవేట్ లిమిటెడ్ కానీ ఆయతనే 1xbet రూలెట్ కోర్స్ ఎక్క సంబంధం అవి తెక్క జాయిన్ ఇలా ఇగ్గన గెన లస్సన ఎర్న్ కరాన పటాంగన లస్సన సక్సెస్ ఎక్క పెన్నకు కనెక్ ఏ మహాత్మే ఆగే ఇంటర్వ్యూ గౌతమే కత్తే సక్సెస్ స్టోరీ ఆకిద్రు వాళ్ళ పెన్ను అన్న మే వగే అప్పి సాహెను వాళ్ళ పెన్ను వకేమ ఇదిరేడ ఎన్నత ఇనవా ఇది మ్యాకి వాళ్ళ తిన ప్రశ్న వకేమ వెరిఫికేషన్ కరగన తిన దేవల్ హమే కక్మ అహల బలము ముఖద్ద వెన్నె కేలా సహాయ గినగత దేవల్ యాగే ఎక్స్పీరియన్స్ గ అపితిక శాకరాయి వకేమ మాస్టర్ క్యాంపస్ కి సంబంధే వాళ్ళ తిన ప్రశ్న సహా విశ్వాసవంత భావ్య యా తరదర వెడి కర్ల దే కిలా మహిదన నేద హరి అబతుమాగే నమ ఇండెక్స్ నంబర్ సామగ హనున్వా దిన్న పులవన అపి ఇలమైంట మన రత్నాయక్ కీలా తమ కియన్ని సమన్ రత్నాయక్ సమాన్ రత్నాయక్ సమాన్ లాసర్ ఇండెక్స్ నమ్ వేగన సార్ మతక నన్నే మీ జాయిన్ నునే దెన్ దవస్ దెక్ ఇతర కాలిన్ మీ హరి మూలిమ ఇగన్ని లొస్సెలా లొస్సెలా గేమ్ గహలా గహలా అవసానేటి కొహమారి సార్ లాగే అడ్వర్టైజ్మెంట్ దెక్క మాసక్ కలిగి దెక్క అవి ఏ ఉన్నట జాయిన్ నిన్న భయక్ తిబ్బా సార్ ఇగన్ని అది రట్టే తిన పవి తిన తెక్క ఇగన్ని పొరుతమా అడి పొర అయింది సార్ ఓ ఇగన్ అంత గుడాకాయ్ ఓ విశ్వాస ఎత్తి ప్రశ్న నమ్మాలి నమ్మ ఓ ఒక ప్రశ్న ఇందమా అరే గుడాకాయ్ పెళ్ళిండి సార్ ఇటు పాస్సే దెన్ తమాయి మీ పెరద తమ జాయిన్ అని ఇటు పాస్సే రూపాయలు 5000 దాలా సార్ కీల దేపు ఇటు బేసిక్ కి దేట నో మా సెల్లంక రవ్వా ఇతింగ్ రూపాయలు 5000 కి మమ రూపాయలు 30000 దెన తీన అకౌంట్ కి మంగ స్క్రీన్ షాట్ తీన సార్ దెమ్మా మే ఇతింగ్ ఎత్తరే మా సార్ లాగాన 100 100 నేమే 100 1000 విశ్వాస గల మన్నం కియన్ని అపే అసరను ఇచ్చే అమ్మాయి ఇన్నవనం మీ గేమ్ ప్లే కన్నా కట్టి ఇన్నవనం అనివారం కోసేకే సల్లి గన హితన్ నెతువ జాయిన్ నేను అనివారం కోసే గాన మమ్మ ఎదా రైన్ మొహయా గత్త వీడియో కుమారి సార్ కింగ్ ఇల్ల గత్త దహైట్ ఇతర పైతనక్ ఇతర దిన వీడియో స్కిప్ నొకర బలలి వల్ల సంపూర్ణమ ఏకన్నే నోట్ లియాగన పెహదిలి అలా ఇవరలా కుమారి 12 12 మారితరన ఒకట ఇవర కరగత్త ఇట పస్సే కుమారి రూపాయలు 5000 దాలా ఇవలేమ చుట్టా ట్రై కల్ల బెలువా ఇవలమ ఇదా రేమ కుమారి 15 15 ఇతర హోయాగత్త సార్ ఇట పస్సే బహుదా కుమారి బంకర్ లెవెల్ తవ 15000 కనక హోయాగత్త ఇట పస్సే అద దవస అదల కుమారి తవ 15000 ఇతర హోయాగత్త సార్ కుమారి దనట అకౌంట్ 30000 ఇతర దినా తా విత్డ్రాల్ కరగత్తనే అందరి కదా ఏ సత్ర ఫేన్ అవ్వ ఇది ఇక్కడ దిగడమే ఆగి ఆ ఎక్స్పీరియన్స్ క్యాగిన క్యాగిన క్యా ఇది దవసిమ్మ కోసకి ముద్రం ఆగత్తారు ఎత్రమ అవి ఉగాను అనుకుంటాము క్లాస్ ఇక్కడ జాయిన్ అయిన కలిమ్మ కీనవా ఎత్రమ కదకి అను జాయిన్ ఇలా బలాన్ని గినగండి దవసిమ్మ వాడే బుద్ధిలో హోయాగన్నప్పుడు ఏ హెమ్మది ఆత్మ లస్సనడు వాళ్ళు ఉగ్గంటున్నారు లొస్సగా మురిమ నవత్తగానే కొమ్మది నాతర గారికి కొమ్మది మేనేజ్ కరగానే కొమ్మది దవసి కానీ ఎర్న్ కరని కొమ్మది హరి నేను తన ప్లే కరాని కొమ్మది ఇతర విన్నగా గన్ని కొమ్మది ఏక లస్సన ఎర్నింగ్ ఇతర దాకి ఇతర అరంగి అన్ని కొమ్మది కినికి సంబంధించి సామ దాకి కరా ఇది సమన్ మహాత్మ్య బుదుమా అవి తెక్క జాయిన్ నునే కొహమది ఏకలి కానీ కొహెంద అడ్వర్టైజ్మెంట్ కదా ఫేస్బుక్ ఏకేది వాట్సాప్ ఏకేది నత్త యాలు రికమెండ్ కరాది ఫేస్బుక్ కి తమ అడ్వర్టైజ్మెంట్ కదా ఎక్కి ఇటు పాస్సే మన కుమారి ఇక వాట్సాప్ నంబర్ ఇక సేవ్ గల్లా సార్ మెసేజ్ దాల దిబ్బా మీ కొమ్మది మీకు ఎన్ని గెలా ఇటు పాస్సే సార్ లకి అర బేసిక్ మెథడ్ టిక సార్ కి అర పై దెక్కు ఇతర వీడియో ఎత్తిన ఇక మనం ఉలైన అంకట బెలువా ఇటు పాస్సే సమయ సార్ మనం పోయాగత్తే ఇక అపి దాని సల్లి మొక్కరి ఆయోజన కరాన్నే సార్ అనివారం మీ ఆయోజన తీన హిందని అపి సల్లి నది కరన్న బలాగిన కావదావత్ ముక్కడ సల్లి యోదా నేను సార్ ఏ హిందా మీ అమూత్ మీ 1xbet కి అనే సల్లి నెతి వేన తనక్ సమహార కట్టి దాన్ని నెతున్నకమింగ్ అని మారిన లక్ష గణం కోటి గణం తెరదిలా ఎత్తి ఏ సార్ లకి ఈయన మెథడ్ లో సెల్లాం కరవు తని మారం లొస్ వెన్నే కవదావత్ విన్ ఇతరై వెన్నే ఇకన్ అయి సల్లి దాలి వల్ల అపి విన్ కరన్న ఓనతన అయి అపి లొస్ వెన్నే ఏ లొస్ వెన్నే కోహమద కిలతన మైండ్ ఎక సార్ కీల దినం అయ్యి లొస్ ఎన్ని లొస్ ఎన్ని లొస్ అగ్నతో కొహమది విన్నయా గన్ని హరియట విన్నయా గన్న తన కొత్తనంద అనం మనం హెమదేమ సార్ పెహదిలివ నివరది అకురాక్ నేరవ హెమలమ ఇట్టుమ కీల దీప వీడియోకి బల్ల తమ సార్ మా తిగిన గత్తే మనం కియన్నే అనివారం సార్ కి అన్నీ వాటిన సార్ అత్తరమ దేవియక్ సార్ ఈ వాగ దేవాల కౌరు మేమ కీల దిన్నే సార్ సల్లి మనం కియన్నే సల్లి కీల నిమకరణ బేస గోస్తగ అత్తరమ
හරි සතර පේනවා ඇතර දෙයක් කියලා කියන්න බෑ ඇතරම අපිට පුළුවන් විදිහ හදනවා අපි මේකේදී ඔයාලගෙන් අත මේ කෝස් ෆීස් එකක් විතර ලබා ගත්ත මුදල හා සංසන්දනය කරනකොට සමහර අනිත් කෝසස් තියෙනවානේ 135000 45000 ඉංග්‍රීසි කෝසස් තියෙනවා ෆයිබර් කෝසස් තියෙනවා ඩිග්‍රී ඩිප්ලෝමා ඩිග්‍රී කෝසස් යනවානේ ඉතින් ඒකත් එක්ක අපිට මුදල් ප්‍රශ්නයක් නෙමෙයි මෙතන තියෙන්නේ නේද ඒතර අපි ඔයාලගේ ක්ලාසස් වල අය කරපු මුදල බලන්නකෝ ගන්න පුළුවන් ද ලාවටවත් ගෑවෙනවද නෑනේ ගෑවෙන්නේවත් නැති මුදලක් නැහැ තමයි කරේ. ඒක අපි අතරම ඉන්ඩෙක්ස් නම්බර් ඉෂු කරන නිසා ඉන්ඩෙක්ස් නම්බර්ස් වලට ටැක්සස් ගෙවීමක් කරන්න ඕනේ. ඉන්කම් ටැක්ස් එක. දන්නවනේ ආයතනයක් විදිහට යනකොට රාජ්‍ය ලියාපදිංචි ආයතනයක් විදිහට යනකොට මේකෙදි ඔඩිට් එකෙන් එනවා බලනවා මේවා අකවුන්ට් ශික්ෂණ ඩිපාර්ට්මන්ට් වලට බෙදලා යනවා. ඉතින් ඒක ඇස්සේ ඒ වගේ මුදලක් අපිට දරන්න වෙනවා එතකොට ළමයින් වෙනුවෙන්. ඒතර ආයතනයට පාඩුවක් නේ. ඒ නිසා විතරමයි මුදලක් අය කරන්නේ. ඒ විදිහට දැන් ඔයාලා මුදලක් ගෙවලා ආපු ගමන්ම ඔයාලට තේරෙනවා ඇතනම් මම මුදලක් ගෙනිල්ල ඇවිල්ලා ඉන්නේ නිකන් ඔහේ ඉගෙන ගන්න නෙමෙයි. දෙයක් උගන්වන්නේ මොකක් හරි එකක් තියෙනවා. අනිවාර්යෙන් ඒක ඉගෙන ගන්න ඕනේ. ඊට අමතරව ඒක භාවිතා කරලා කොහොම හරි මම අරන් යන්න ඕනේ කියන එක. ඒකේ උනන්දුව තියෙනවානේ. අර පොඩි බොක්කර දැනෙනවානේ. අන්න ඒකත් ඔයාලට ලැබෙනවා. අන්න ඒ නිසා තමයි අපි කෝසස් විදියට මේක ඉෂුව කරලා තියෙන්නේ. ඒක ගොඩක් ලොකු සක්සස් එකක් වෙලා තියෙනවා. එක්කෙනෙක් දෙන්න නෙමෙයිනේ. ගණන ගත්ත හැම කනෙක්ට වගේ ඒ විදියට තියෙනවා. ඉතින් ඔබතුමාත් එහෙමයි. ඉගෙන ගන්න ළමයිනුත් එහෙමයි එයා බලන් ඉන්න එන්න ඉන්න ළමයිනුත් එහෙම වෙනවා අනිවාර්යයි. ඉතින් ඒක සීරියස්ව වගකීම මං කියතුව ලයිෆ් ටයිම් ස්ටුඩන්ට් සපෝට් එකත් එක්ක ස්ටුඩන්ට් සපෝට් එක දෙනවා ලයිෆ් ටයිම් ස්ටුඩන්ට් සපෝට් එක දෙනවා කියලා කිව්වේ. දෙනවා දෙනවා කියලා සර්. අනිවාර්යයි. ඉතින් තව පොඩි දෙයක් දැනගන්න ඕනේ. මාස්ටර් කැම්පස් එකඩමි අපේ ආයතනය සම්බන්ධයෙන් ඔබතුමා මොකද්ද හිතන්නේ? හොඳයිද ළමයින්ට විශ්වාස කරන්න පුළුවන් තැනක්ද? ඔයා එන්න කලින් කොහොමද හිතාගෙන හිටියේ? සාමාන්‍ය විශ්වාස වෙයිද දන්නේ නැහැ කියලා ඔබ ඩවුට් එකක් ඇති මං හිතන්නේ. ආවට පස්සේ කොහොමද හිතන්නේ? විශ්වාසය නම් ඇත්තටම තිබුණ නැහැ සර්. ඒ කියන්නේ මෙහෙම විශ්වාසයක් තිබුණ නැහැ සර්. ඒ කියන්නේ හැමෝම දැන් පරිදිනවා අපි ඇයි මෙහෙම වෙන්නේ කියලා අපි කවදවත් හිතුවේ නැහැ සර්. ඒ කියන්නේ ආසාව මතේ ගිහිල්ලා ඩබල් කරගෙන ට්‍රිපල් කරලා සල්ලි අනි පැරදිලා තියෙනවා දහස් ගණන් 15,000 ගණන් එහෙම දාලා වින් ඇවිල්ලාම නැහැ සර්. 10,000 15,000 ඩිපොසිට් කරලා කවදාවත් කොහොම 30,000 මේ ඩොල්ල කවදාවත් අරගෙන නැහැ සර්. ඒ කියන්නේ අනිවාර්යෙන් 10,000ක් මන්නම් කියන රෙකමන්ඩ් කරනවාමයි සර්. Thank you so much. ඒ වචන වලින්ම තේරෙනවා ඔයාලට කොච්චරක් විතරද එයාගේ අර සතුට කියලා බලන්න කවදාවත්ම වින් එක කරන්නේ නැහැ මේ ඇරන් තියනවා කියලා. ඉතින් අපිත් කියන්නේ ඒකයි ඇන්න ඇවිල්ලා බලන්න කොහොමද දිනන්නේ කොතනද ප්ලේ කරන්න ඕනේ කියලා දැනගන්න. ඊට පස්සේ ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඇත්තම මිනිස්සෙක් YouTube එකේ බැලුවම ඒක ප්ලේ කරන හැටි කියලා දෙනවා. ප්ලේ කරන්න දන්නවා මිනිස්සේ. හැබැයි කොහොමද දිනන්න බෑ. ඉතින් දිනන්න ඉගෙන ගන්නවා. අනිත් එක මේක මුදල් ඈර්නින් මෙතඩ් එකක් විදිහට අරක් යනවා. හැමතිස්සෙම දිනනවා කියලා එක දිගට යන නම්බර්ස් හැම එකකටම දාන්නෙත් නැහැ. නේද? එහෙම තමයි තීරණ නැහැ. ඒකට වගේ එහෙම නෙමෙයි. ලස්සන මේක ඈර්නින් මෙතඩ් එකක් විදිහට අරක් යනවා. අපි ෆ්‍රී ෂාර් සෙෂන් එකක් තියෙනවා. ඉතින් ඒක ගිහිල්ලා බලන්න. පැය දෙකක් විතර සෙෂන් එකක් ඔයාලා වැඩිවෙම හදලා තියෙනවා. ඉතින් ඒකේ මොකද්ද ප්‍රශ්නේ කියලා හි බලන්න. අඩුමතරම් අපිත් එක්ක ජොයින් වෙන්න කියලා කියන්නේ නැහැ අපි. ඉගෙන ගන්න කියලා කියන්නේ නැහැ. බල කරන්න නැහැ කාටවත්. ඔයාලා එන්න නැතුයි මේක ප්‍රශ්නයක්ම නැහැ. හැබැයි අඩුමතරම ෆ්‍රී සෙෂන් එකට ගිහිල්ලා බලලා ඔයාලා ලොස් වෙන්න හේතුවවත් දැනගන්න ලොස් වෙන එක නවත්ත ගන්නවත් බලන්න. තේරෙනවද? මේ සරලයි. එතකොට ඔයාලට ලැබෙන්නේ කොහෙන්ද? අහසින් කඩාපත් වෙන ඔයාලා දුක හංසයෙන් කරේ ඔයාලගේ ළඟ තියෙන මුදල් නැති කරගන්න ඒකවත් නැති කරගන්න එපා. ඉතින් අපිත් එක්ක ජොයින් වුණා නම් අපි ඔයාලට කියලා දෙනවා ඒක සම්පූර්ණ ලොස් එක නවත්ත කර සහ දිනන අවස්ථාවන් හරියටම සඳුනාගෙන ප්ලේ කරලා හරියටම මුදල් ඈර්නින් මෙතඩ් එකක් විදිහට ලස්සන ඔයාගේ බැලන්ස් එක වැඩි කරගෙන ආවිල්ලා විඩ්‍රෝ කරගන්න තියෙනවා. ඉතින් මේ සම්පූර්ණ සෙෂන් එකම අපි කෝස් එකක් විදිහට ඔබතුමාලට ලබා දෙනවා. කිසිම බයක් සැකක් නැතුව අපි ලයිෆ් ටයිම් ස්ටුඩන්ට් සපෝට් එකත් එක්ක සීරස් එක වගකීමක් ඇතුව ඔබතුමාලට ලබා දෙනවා. ඉතින් ඔයාලට බය තියෙන්නේ අපිත් එක්ක ජොයින් වුණාම ඉගෙන ගන්න පුළුවන් වේවිද මටත්, නැත්තම් අපිට වින් කරන්න පුළුවන් වේවිද? ඇත්තටම දන්නේ නැහැ බොරු කරන කෙනෙක්ද බොරු කරන තැනක්ද මේ වගේ ළමයි ඉගෙන ගත්තද. ඒක තමයි අපි අපේ සක්සස් එක ඕනතරම් පෙන්වන්න පුළුවන්. මට ලයිව් වීඩියෝස් දාලා ප්ලේ කරලා ඕනතරම් පෙන්වන්න පුළුවන් නේද? කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒ පෙන්නන එකෙන් වැඩක් නැහැ. මොකද ඒ මගේ ස්කිල් එක, මගේ හැකියාව, මගේ එක්ස්පීරියන්ස් එක. ඒක නෙමෙයි වැදගත් වෙන්නේ. මේ බලන්න සමන් මහත්මයා. ඒ වගේ තව වීඩියෝ සෙෂන්ස් තියෙනවා YouTube එකේ ඕන තරම් නේද? ඔබතුමාට දකින්න ඇති. ඒ වගේ ඉදිරියටත් එන්න තියෙනවා. ඉතින් එයාලගේ සක්සස් එක මෙන්න මේ විදිහට ඔයාලා බලන්න. ඒක ඔයා ඉන්න තැන තමයි මේ. ඔයා වගේ කෙනෙක් තමයි මෙයා. එයා අපිත් එක්ක ජොයින් වුණා. අපිත් එක්ක ලස්සනට ඉගෙන ගත්තා. ඉගෙන ගත්ත දේවල් හරියටම භාවිතා කරා. ඒ වගේම එයා ඒක කරන්න පටන් ගත්තා. ඒ වගේම ඔයාලත් ඒ වගේම ඒක කරන්න පුළුවන්. ඒ තැන පෙන්වන්න තමයි මේ වගේ ඉන්ටර්විව් සෙෂන්ස් 1-to-1 සෙෂන්ස් තියන්නේ. ඉතින් ඔයාලත් බය නැතුව ජොයින් වුණා. ඉගෙන ගන්න බලන්න. දෙයක් ඉගෙන ගත්ත එක කවදාවත් අපතේ යන්නේ නැහැ. මුදලක් ගැන හිතන්නවත් එපා. මේ වගේ දවසින් මෙහෙම කරනකොට හොයන්න පුළුවන් නේ. ඊට පස්සේ දවස ගාන වුණත් හොයාගෙන යන්න පුළුවන් ඈර්නින්ග් මෙතඩක් විදිහට. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැහැ. සමන් මහත්තයාගේ වෙලාව ගණන් වෙනවා. වැඩ තියෙනවා කියලා කිව්වා යන්න ඕනේ කියලා මම හකරි නේද? අවුල නැහැ සර්. වැඩ කියන්නේ එතන අවුල නැහැ.
ඒකන සර ක්‍රෑෂ් ගේම් එක වගේ සර ඒකන අත වෙවුල වෙවුල නිකන් නෝමල් ඒකන අපි බයින් සැකෙන්ස අනිවාරෙන් දාන්නේ සරලා කියද කියලා දීපු විදිහට අනිවාරෙන් ඔඩ් එක දෙක තියෙන මේ රූලට් ඒ වීල් එක සර අනිවාරෙන් ඕක වෙනස් වෙන්නේ නැහැ දැන් අවුරුදු ගාණක් පරණ එකක් නේ අර ක්‍රෑෂ් ගේම් එක වගේ මේ ප්‍රෝග්‍රෑම් කරපු ගේම් එකකුත් නෙමෙයි ඒ වෙලේ ඔන්ලයින් ප්ලේ වෙනවා නේ ඒකට අපි දස් දෙකෙන් බලා ගන්නත් පුළුවන් ප්‍රෝග්‍රෑම් කරගන්නත් පුළුවන් කොහමද ඊළඟට වෙන්නේ මොකද්ද වෙන්නේ කියලා ඉවරලා සරලා කියමු ඒ මෙතන වලට සෙල්ලම් කරොත් අනිවාර්යෙන් පරදින්නේ නැහැ මම නම් කියන්නේ වින් විතරයි මම නම් පෙරදුන්නේ නැහැ දැන් දවස් දෙකක් වෙනවා වින් විතරයි සර් ඇත්තටම කියන සතුටු සර් ගොඩාක්ම තැන්කියු thank you so much ඉතින් අපිත් එක්ක join වුණාට ඉතින් සමන් මහත්තයා ආවා කොහෙද ගෙවල් එහෙම කොහෙද ගෙවල් නම් මං ත්‍රින්කොමලී කන්තලේ සර් ත්‍රින්කොමලී ත්‍රින්කොපත්තේ හොඳයිනේ දවසක එන්න ට්‍රින්කෝ පැත්තර ලස්සන ඒ පැත්ත මං එක පාරක් කියලා දෙනවා මම ආය යන්න ඕනි කියලා හිතන් හිටියේ එන්න බැරි වුණා අනිවාර්යයෙන්ම ට්‍රින්කෝ එකට විසිට් එකක් දාමු එතකොට සමර් මහත්තයා කන්ටැක්ට් කරගන්න පුළුවන් නේද නිකන් බලලා යන්න අනිවාර්යයෙන් සර් අනිවාර්යයෙන්ම හරි ත්‍රී දවසක සෙට් වෙලා කතා කරමු ඉතින් ඔබතුමා ජොබ් එකක් එහෙම කරනවද මොකක්ද දැනට නම් ජොබ් එකක් කරනවා සර් ජොබ් එකක් කරන ගමන් මේක නිකන් පාර්ට් ටයිම් පොඩි වෙලාවක් තියාගෙන ඒක හොඳයි මොකද මේකෙම ඇබ්බැහි වෙන්න එපා අනිත් එක මේකෙම ඉන්න එපා සාමාන්‍යයෙන් මම හැමතිස්සම කියන දේ තමයි මමත් මේකේ හැමතිස්සම ඉන්නා සතියකට මම දවසක් ප්ලේ කරන කෙනෙක් ඒකෙදිත් බෙට්ස් 3ක් විතරයි දාන්නේ ඒකට මට අවශ්‍ය මුදල් ප්‍රමාණය මම තීරණය කරා මේ මුදල් ප්‍රමාණය මෙහෙම දැම්මා මෙච්චරක් විතර වෙන් කරා එච්චරයි මගේ පැත්ත බලාත ගන්න නැහැ ඒ වගේ දවසකට ඔයා මුලින්ම බේසික් එකකින් යනකොට මුලින්ම ඒක අරගෙන යන්න ප්‍රශ්නයක් නැහැ බේසික් සිස්ටම් තුනේ දැනට ප්ලේ කරන්න බේසික් ෆුලි බේසික් සිස්ටම් තුනේ මේ ලස්සන රන් කරනවා කියලා කියන නිකන් බලන්නකො 5000 ඉඳන් 30000 දක්වා දවසින් දෙකකින් අරන් ගන්න බලන්න. ඉතින් ඒ වේදී තමයි අපි හැමදේම දීලා තින්නේ. ඉතින් ඒක උදාහරණයක් පෙන්වන්න ඕන නිසා මම දවස් දෙකකින් උත් ගත්තේ දවස් දෙකකින් ගත්ත කෙනෙක් හිටියා මාස 6ක් දක්වා එක දෙකට earn කරපු කෙනෙක් හිටියා ගිහිල්ලා බලන්න YouTube sessions වල තියෙනවා. එතකොට ඒක ප්‍රමාණයත් එක්ක වර කාලයත් එක්ක බලා ගන්න පුළුවන් ළමයින්ගේ students ගේ earnings කොහොමද කියලා වගේම ඒක ලබා දෙනවා tips and tricks ටික. ඒකත් බලා අරගෙන ලස්සට ප්ලේ කරන්න ඊට අමතරව මේ ප්‍රැක්ටිස් ෂීට් එකක් දෙනවා. ඒකත් කරන්න. මොකද ඒකේ වැඩි අඩුපාඩු තියෙනවා නම් අපි බලනවා. ඒකේ වැඩි අඩුපාඩු තියාගෙන ලයිව් ප්ලේ කරන්න යන්න එපා. ඒ වගේම ඒක සම්බන්ධයෙන් අපි වගකීම බාර ගන්න නිසා අපි පිටිපස්සෙන් ඉඳලා ඔයාලට තනි තනියෙන් අපි නෝට් කරනවා. මැසේජ් වලට reply කරනවා බලනවා ඔයාලා ඉගෙන ගත්තද නැද්ද ඒ සම්බන්ධ සියලුම දේවල් බලනවා. ඒ නිසා බය වෙන්න එපා. අපිත් ඔක ජර්නල් එක ඉගෙන ගන්න පුළුවන්. ඉතින් හරි. අපි මේ session එක දිග කොටක් දෙකක් දින්න එපා. ළමයින් ටිකට බෝරි වෙයි. boring වෙයි. ඉතින් සමන් මහත්මයා thank you so much අපිත් එක join වුණාට වගේම ඉගෙන ගත්තට. හරි. ඉතින් මොන හරි කියන්න තියෙනවද අපි කියන හරි අපි උගන්නන දේ හොඳ තේරුණානේ උගන්නන්නේ ප්‍රශ්නයක් නැහැ ඔව් ඒ කියන්නේ පැහැදිලිව සර අකුරක් නැහැ හැමදේම කියලා දෙනවා ඕන කෙනෙක්ට ඇවිල්ලි වෙලා ඒ කියන්නේ කිසිම දැනුමක් නැති කෙනෙක් උනත් ඇවිල්ලි වෙලා කියන දේ පැහැදිලිව සර් කියන දේ පැහැදිලිව ඒ කියන්නේ ඉස්ලාම මන්න කියන්නේ ඉස්ලාම ප්ලේ කරන්න යන්න එපා මේ ඉස්ලාම සර් කිව්වා වගේ ප්‍රැක්ටිස් සීට් එක ප්‍රැක්ටිස් කරලා ඉවරලා තමයි ප්ලේ කරන්න යන්න ඕනේ ඒ පොසිට් බන්ඩල් එක ලියලා වුණත් කමන්නේ නැහැ මන්න කියන්නේ ප්‍රැක්ටිස් වෙලා හරියටම හරිම පොයින්ට් එකට දැම්මා නම් සර් අනිවාර්යෙන් win එකක් අරගෙන අයින් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මමත් කියන්නේ සෙල්ලම් කරන කට්ටිය ගොඩක් වෙලා ප්ලේ කරන්න නැතුව පැය ගණන් එල්ලෙල්ල ඉන්න අවශ්‍යතාවයක් නැහැ සර්. රුපියල් 5000න් 5000ක් හොයා ගන්න සර් අනිවාර්යෙන් විනාඩි 10ක් 12ක් යයි සර්. හරියටම ටර්නින් පොයින්ට් 3 4කට ඔඩ් එක දාගත්තා නම් සර් අනිවාර්යෙන් විනාඩි 10න් 15න් අපේ දවසේ ටාගට් එක හොයා ගන්න හැකි. ඊට අමතරව දවසේ ටාගට් එකට හා ගියොත් සර් අපි වෙන්නේ loss වෙන එක විතරයි. නම් සර් කියලා දීපු දෙයක් loss නෑ කවදාවත් ඒත් මං කියන්නේ එහෙම ඒ කියන්නේ ගේම් එකේ මයින් එක තේරුම් අරගෙන සෙල්ලම් කරන්න ටාගට් කරගන්නවා මෙච්චර ප්‍රමාණයක් එනවා කියලා ඒ ප්‍රමාණය හොයාගෙන ඉවරලා එතනින් අපි ඉවත් වෙන එක තමයි සර් මන්නම් කියන්නේ සුදුසුම දේ අනේ ඉතින් ඒකත් හොඳ දෙයක් ඔව් ඇත්තටම අපිත් ඒක ටිප්ස් ඇන් ටිප්ස් කරලා දෙනවා මම ඔබතුමාට ඒක දුන්නේ නැද්ද කොහෙද මම හිතන විදියට හරි ඒකත් ඔබතුමාට ලබා දෙන්නම් වොයිස් කට් එකක් ඇති මම ඒවල තියන්න එක ඉතින් සමන් මහත්මයා කාලා එහෙමද ඉන්නේ වැඩ ඇරලා මම කතා කරේ වැඩ ඇරලා ආවිල්ලාද නැත්නම් වැඩ ඇරලා ඔව් වැඩ ඉවරලා සර් හරි එළියට ආවේ නේ මම හිටින්න එක මීටින් එකට ඕන නිසාමද කොහෙද වැඩ එළියට ආවිල්ලා කතා කරන්නේ මං හිතන්නේ එහෙමද හා හරි thank you so much යාලි කැප කිරීමට ඉතින් මම අතරම කරදර කරත් දන්නේ නැහැ මටත් ඉතින් ළමයින්ට පෙන්වන්න බෑ ඉතින් කරත්තක් කරදර කරන්න නැහැ අපි ඔව් කරදරයක් නැහැ සර් ඉතින් බලන්ගෙන හැමෝටම සහ ඔයාලටත් එහෙමයි ජර්නල් බලන්න ඉගෙන ගන්න පුළුවන් අපි එනම් මීටින් එක එන්ඩ් කරමු මොකද ගොඩක් කලා දින්න ඕන නැහැ අපි වෙලාව කාලය කරන්නත් ඕන නැහැ
ඉතින් කියන්න තියෙන එච්චරයි මොනවාහරි ප්‍රශ්න තිබ්බ ඕන වෙලාවක අපි කන්ටැක්ට් කරගන්න අපිත් එක්ක ජොයින් වෙනවා හෝ නැත්නම් අපිට කිසි ප්‍රශ්නයක් නැහැ පැවිසිතුම අපි ඔබතුමාලා වෙනුවෙන් ලයිෆ් ටයිම් ස්ටුඩන්ට් සපෝට් එක දෙනවා ඉතින් ස්ටුඩන්ට්ස්ලාට වෙනම සහ ඔයාලාට වෙනම නෙමෙයි ඒ හැමෝටම එක වගේ ජොයින් වෙන්නේ නැත්නම් ප්‍රශ්නයක් නැහැ ජොයින් වෙන කට්ටියට එයාලා ඉගෙනගත්තු දේවල් සම්බන්ධයෙන් ඔයාලට අහන්න පුළුවන් ඔයාලා ඒක දන්නේ නැති නිසා ඔයාලට ඒක අහන්න වෙන්නේ නැහැ නේද ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ ඔයාලට මොකක් හරි දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා ඒකත් අහන්න පුළුවන් ඉතින් අපිත් එක්ක ඉගෙන ගන්න බය වෙන්න එපා හැම දෙයක්ම ට්‍රාන්ස්පේරන්ට්ලි සත්‍යයේ විදිහම ලබා දෙනවා කිසිම අඩුපාඩුවක් කරන්නෙත් නැහැ කිසිම දෙයක් හංගන්නෙත් නැහැ හරි තේරෙනව නේද හරියනම් මේ සමන් මහත්මයා thank you so much අපිත් එක්ක join වුණාට ඉතින් සුබ දවසක් ඔබතුමාටත් ළමයින් ඔයාලට හරි meeting එකෙන් කරමු නේද හරි sir thank you sir good day sir thank you හරි sir thank you හරි පරිස්සම්